අලුත් පිසෝඩ්ඩකින් අපි හම්බවෙලායින්න පෙට්ෝ එක අපි අවිල්ලන්න අද බන්ඩාර්ගමට මාර්තක ඉන්න වශාන් කාවින්ද අයිබෝන් අයිබෝන් පෙට්ෝකට සාදරෙන් පිළිගන්න අදස අපි කතා කරන්න ඉන්නේ මේ අපේ පිටිපස්සේ ටෑන්ක් එකේ ඉන්න මේ අමුතු ජාතියේ මාළුව ගැන මෙයා පොලිප්ට්‍රස් නමින් කිව්වතින් අතීතය ගැන කතාකරම් මුලින්ම කතාකරම් මේ පොලිප්ට්‍රස් කියන මාළුව කවුද පොලිප්ටස් කියන්නේ සාමාන්‍යයෙන් මොන්ස්ටර් ටැන්ක් එක අපි සාමාන්‍යයෙන් අපි හදන මොන්ස්ටර් ටැන්ක් එක ගොඩොම්පීඩස්ලා වෙනුවට ගන්න මාළු ජාතියක්. මුලින්ම මේගොල්ලෝ ගංගා වලින් අල්ලගෙන මේ ඇති කරන්න කියන්නේ දහඳුරගෙන තියෙන්නේ 1800 ගණන්වල සාමාන්‍යයෙන් මිලියන 60ක වගේ අතීතයක් තියෙනවා කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ ඉන්ටර්නෙට් වල. මිලියන 60ක. එතකොට මේගොල්ලෝ දැකා ගන්න පුළුවන් ගොඩක් ඒ කියන්නේ මේ ආසියාව ආශ්‍රිතව නෑ ගංගා ආශ්‍රිතව අප්‍රිකාව ආශ්‍රිතව තමයි මේගොල්ලෝ නිජමින් තියෙන්නේ. එතකොට තව කිව්වොත් බොහෝ වශයෙන් මේ කියන්නේ එක එකනට වෙනස් ජාති මේගොල්ලෝ ඉන්නවා. මූලික වශයෙන් ගත්තොත් අපජෝ ලෝජෝ කියලා තමයි මේගොල්ලෝ බෙදෙන්නේ. අපජෝ ලෝජෝ අතරේ එතනත් කැටගරිස් තියෙනවා සාමාන්‍යයෙන් එකකට පහයකට බෙදිලා. මම හදන්නේ මගේ පෞද්ගලික කැමැත්ත අනුව මම හදන්නේ පොලිප්ටස් ලෝජෝ. අපි දැන් පොලිප්ටස් ගැන කතා කරද්දී දැන් මෙයා සාමාන්‍යයෙන් අපි එදිනෙදා ජීවිතේ දකින්නට හම්බෙන්නේ නැති පොඩක් වෙනස් වගේ මාළුවෙක්. එතකොට ඇත්තටම පෞද්ගලික අත්දැකීම කිව්වොත් ගෙදරට නෑදෑයෝ අනම්මනම් ගන්න මුකුදුනේ හදන්නේ කියලා. එහෙම සාමාන්‍ය මොස්ටර් ෆිෂ් දැන් මේගොල්ලෝ කැටගරිය ගත්තා මොස්ටර් ෆිෂ් කාණ්ඩේට ආයි කියන්නේ. එතකොට දැන් මේගොල්ලෝ මිලියන 60ක විතර ඈත අතීතයක් තියෙනවා කියලා වාකියුවා. ජුරාසික් යුගයේ ඉඳන් ඇත්තටම පෙනුම බැලුවොත් ඔය පෙනුමත් නිකන් දෙන අනුවර්තන නෑ වගේ හරියට පරිණාම වෙලා නෑ හරියට වගේ. ගොඩක් අය මේගොල්ලන්ට අනුවර්තන නාම දෙනවා ලිවින් ෆොසිල්ස් ජුරාසික් ෆිෂ්. ඒ වගේ නම් කියනවා මේගොල්ලෝ. ඇත්තටම බැලුවොත් මේ කියන්නේ පෙනුම බැලුවොත් අර පුරාවෘතවල ඉන්න මකරෙක්ගේ මූණට සමාන ඒ කියන්නේ මකරෙක්ගේ ඇඟට සමාන අද්දඩු දෙක කියන්නේ මේගොල්ලෝ ඉස්සරහ වලල් එක බැලුවොත් ඒගොල්ලෝ ඒවා තියෙන්නේ ඔක්කොම මේ නිකන් අර මකරගේ ස්වරූපෙන් හින්දා මේගොල්ලෝ ඩ්‍රැගන් ෆිෂ් කියලා කියනවා අරවාන්ට අමතරව. මේගොල්ලෝ ඇත්තටම මේගොල්ලෝ නම් පැට බෙදෙන්න හේතු වෙලා තියෙනවා මේගොල්ලෝ මේ ඇඟේ තියෙන මේ අර ෆින්ස් ඩෝසල් ෆින්ස් ඒක සාමාන්‍යයෙන් 8 ඉඳන් 15 18 වගේ වෙනකන් වෙනස් වෙනවා මාළුවකින් මාළුවට. සාමාන්‍යයෙන් අපර්ජෝලගේ ඒ ෆින්ස් බලන්න හම්බෙන්නේ දකින්න හම්බෙන්නේ ඉතා අඩුවෙන්. ලෝවජෝලේ තමයි මේ වැඩිපුරම තියෙන්නේ. අපර්ජෝ ලෝවජෝ කියලා වෙන් කරගත්තොත් අපර්ජෝ කියන්නේ ඒගොල්ලෝ උඩිහනුව ඒ කියන්නේ කටේ තියෙන උඩහනුව යටහනුවට වැඩිය ප්‍රමාණයෙන් දිගයි. ලෝවජෝ ඒ කියන්නේ අනිත් පැත්ත යටහනුව දිගයි උඩහනුවට වැඩියි. ලෝකයේ කොච්චර විශේෂ ඉන්නවද ලංකාවේ වෙද්දි කොච්චර විශේෂ දකින්න පුළුවන්ද ඔයා ගාව කොච්චර විශේෂ ඉන්නවද? මගේ ගාව දැනට ලංකාවේ දකින්න පුළුවන් කේපියු බ්‍රීඩ් වලින් ඉන්න ලෝජෝ හැම జాතියක්ම වගේ ඉන්නවා. එතකොට අපිට මෙහෙම හරියටම ගණනයක් කරන්න බෑ පොලිප්ටස් කොච්චර ඉන්නවද කියලා. මොකද සමහර වෙලාවට මේ වෙලාවෙත් ඉන්දුනීසියාවල හදන්න පුළුවන් ආම්මල හයිබ්‍රිඩ් වර්ෂන් සදන ගමන් ඉන්න පුළුවන්. ඒ කියන්නේ ඒ තරමට සමනේ මේ නැචරල් දකින්න ලැබෙන කොපර්සන්ට් ආපේ නැචරල් දකින්න ලැබෙන පොලිප්‍රස්ලා කිව්වොත් ලෝවජෝ ඒ කාණ්ඩ දෙක යටතේ ඇත්තරම කිව්වොත් ඉන්නවා 10ක් 15ක් අතර ප්‍රමාණයක් තමයි මේන්ලි ඉන්නේ. කියන්නේ කැටගරිස් වලට මේ කැටගරිස් වල මුල් පුරු කියන්නේ මවුසත්තු. එතකොට එතනින් ගත්තොත් ලංකාවේ වගේ අපේ දැනට ගන්න පුළුවන් මිල අධිකම මාළුවෙක් ඉන්නේ පොලිප්‍රස් බිචර්. පොලිප්‍රස් බිචර් කියන්නේ නයිල් බිචර් කියලා කියනවා. නයිල් බිචර් එතකොට ඒක සාමාන්‍යයෙන් ලොකු අධික මිලකට යන්නේ. මග්ගාවේ සත්‍ය පෙන්නන්න නැහැ. සාමාන්‍යයෙන් වර්ග ඉන්නවා ලෝවජෝ බැලුවොත් එන්ලිචරි, කොංගිගස්, ලෙප්‍රඩායි, ඇන්සෝගි ඒ වගේ තව ලෝජෝ සත්තු ඉන්නවා. එතකොට අපර්ජෝ බැලුවොත් වීක්සි, බෙල්ලේසි, පෙගුල්සි, සෙනගලස් ඒ වගේ ජාතිත් ඉන්නවා. විශේෂ ගානක් ඉන්නවා. විශේෂ ගානක් ඉන්නවා මට නම් කියන්න බෑ. ඊට අමතරව අපි ඇත්තරම කතා කළොත් වයිල් කෝට් කියන්නේ මේගොල්ලේ අප්‍රිකාවෙන් කෙලින්ම අල්ලලා මෙහෙට ලංකාවට ගේන කප් ඉන්නේ. කියන්නේ අප්‍රිකාවෙන් ඉන්දුනීසියාව හරි සිංගප්පූරුව හරි ගිහිල්ලා එතනින් මෙහෙට එන මාළු ඉන්නවා. ඒගොල්ලෑ බැලුවොත් ඒගොල්ලෝ අල්ලන තැන අනුව නම වෙනස් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි පොදුවේ ගත්තොත් එන්ලිචර් කෙනෙක් ගත්තොත්
එංගලිචර් කියනෙක් කෙනාව තුර්කාන කියන තැනින් ඇල්ලුවොත් තුර්කන් ආශ්‍රිත ඇල්ලුවෝ ඒ එතන කියන තුර්කන් එංගලිචර් කියලා. ඒ කියන්නේ එයාගේ ඇත්තරම් බැලුවොත් ඒ තැනින් තන්ට අල්ලන හැම මාළුවකම වෙනස්කමක් තියෙනවා. ඒ කියන්නේ හෙඩ් ෂේප් එක බැලුවොත් සමහර අය ඉන්නවා එංගලිචර් කියන මාළුවගේ හાર્ට් ෂේප් හાર્ට් එකක් වගේ ෂේප් එක තමයි ඔළුවේ තියෙන්නේ. ඒකට තමයි මේ හිස තියෙන්නේ. සමහර අය ඉන්නවා ඒ කියන්නේ ඇඟේ ඉඳන් ඒ එන අර බෑවුම් වගේ කෑල්ල හොඳටම බෑවුම් වගේ වෙලා තියෙන ඔළුව ඒ කියන්නේ ඔළුව හැදිලා තියෙන්නේ එහෙම. එතකොට එහෙම බැලුවොත් එකිනෙකාට වෙනස් ඒ කියන්නේ එක එක තැන් වලින් අල්ලන එකට එක එක නම් කියන තියෙනවා. පැහැදිලිවම මේගොල්ලේ මේ අඳුරගන්න පුළුවන්කම තියෙන්නේ ෆිල්ම්ස් වලිනුයි මේගොල්ලේ ඇඟේ තියෙන පැටර්න්ස් වලින්. මේගොල්ලොන්ගේ මේ ඒ කියන්නේ හදන්න ලේසි නෑ. වතුර කන්ඩිෂන් එකේ ඔක්කොම බලපානවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මාළුවෙක් එක්ක ඉන්න පුළුවන් හැකියාව මේගොල්ලොන්ට තියෙනවා. අනිත් මාළුත් එක්ක. හැබැයි මේගොල්ලොන්ට වැඩිය ලොකු වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ. ඒක තමයි මොස්ට් ෆිෂ් කැටගරි එකේදී ගොඩක් වෙලාවට තියෙන ප්‍රශ්නයක් නේ. දැන් අපි මේ මාළු ගැන කතා කරාම දැන් මේගොල්ලෝ අනිත් මාළුන්ට වඩා වෙනස් හින්දාම ගොඩක් මකරාගේ වගේ ලුක් එකක් තියෙන හින්දාම අනිත් මාළුන්ට ඇටැක් කරන ප්‍රමාණය වැඩි ඇති. එහෙනම් මොනවද මේගොල්ලන්ට මේ කන්න දෙන්නේ විශේෂයෙන්ම මොන්ස්ටර් ෆිෂ් කැටගරි එකේ ඉන්නේ හින්දා? මේගොල්ලන්ට කන්න දෙන්න පුළුවන් ඇත්තම කිව්වොත් මේගොල්ලන්ට ඇත්තම හෙල්දි ෆුඩ් සෝනේ. එතකොට සාමාන්‍යයෙන් මේගොල්ලෝ කාණිවරස් මාළුවෙක් හින්දා අපිට දෙන්න පුළුවන් මස් වර්ග, මාළු වර්ග, ඉස්සෝ ඒ වගේ කාණිවරස් කෑම. ඊට අමතරව පැලට්ස් දෙන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් යූස් කරන්නේ මේගොල්ලොන්ට පැලට්ස් විතරයි. පැලට්ස් යූස් කරන එකෙන් ඇඩ්වාන්ටේජස් වගේම ඩිසඇඩ්වාන්ටේජස් තියෙනවා. ඇඩ්වාන්ටේජස් වැඩි. මොකද හේතුව මේගොල්ලෝ පැලට් වලට හුරු වුණාට පස්සේ ඒගොල්ලෝ මේ ඇතුලේ ඇත්තටම කිව්වොත් අර පැලට් එක ඒගොල්ලොන්ට හදන දෙයක් නේ. ඒ කියන්නේ ඒ සමහර පැලට් තියෙනවා 2000-3000 වගේ මිලකට යන පැලට් තියෙනවා. ඒවැය ගහලා එනවා මේ මාළුන්ට දෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ හදන්නේ මේ මාළුන්ට හිතකරව. එතකොට ඒවැය ප්‍රෝටීන්, විටමින් දෙන්න තියෙන හැම දෙයක්ම ඒවැය අඩංගු වෙලා තියෙනවා. ඒක හින්දා එතකොට මේගොල්ලොන්ට අර ඇඟේ එන බැක්ටීරියල්ස්, එතකොට ඇතුළේ එන ඉන්ෆෙක්ෂන්ස් ඒවා අඩුයි. අර ෆ්‍රෙෂ් කියන්නේ ෆ්‍රෙෂ් දේවල් දෙන එක හොඳයි. එතකොට මාළුව හැදෙනවා අරම ඊට වැඩිය අඩුයි. වර්ධන වේගය ගත්තොත් පැලට්ස් වල අඩුයි. පැලට්ස් දෙනකොට වර්ධන වේගය අඩුයි. ඒ වුණාට ලෙඩ අඩුයි. ඒකට තමයි හේතුව. මම සාමාන්‍යයෙන් දවස් එකහමාරෙන් එකහමාරට වගේ කෑම දානවා. එහෙම නැත්නම් දවසෙන් දවසට වගේ එකපාරයි, දවසට එකපාරයි දෙන්නේ. මොකද බඩගින්න තියන්නත් දැන් මේකලෝ එකට එක්කනාලා අල්ල ගන්නවා. එතකොට මේ මම දෙන්නේ සතියට, කියන්නේ දවස් 4-7 පාරක් දුන්නොත් පැලට් සාමාන්‍යයෙන් කලාතුරකින් ඉස්සෝ වගේ දෙයක් දෙනවා. ඒ කියන්නේ අර ෆීඩින් පැටර්න් එක වෙනස් කරගන්න ඕනේ නේද? දැන් පොලිප්‍රස් මාළුවෙක් තෝරගනිති විශේෂයෙන්ම සැලකිලිමත් විය යුතු කරන මොන අත්සන සාමාන්‍ය තියෙන ෂේප් එකක් වුණත් බැලුවා. පොලිප්‍රස් මාළුවෙක් හඳුනගනිති, ඒ කියන්නේ මේගොල්ලෑ ඇවිල්ලා වර්ග ගොඩක් තියෙන හින්දා එකිනෙකාට වෙනස්. සාමාන්‍යයෙන් පොඩි කාලේදී සමහර වෙලාවට ඒ කියන්නේ පැටර්න්ස් ඇවිල්ලා නැති හින්දා මාළුවෙන් මාළුවට හොයාගන්න බැරි අවස්ථාවක් තියෙනවා. ඒ වුණාට හරියට බැලුවොත් හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ මේගොල්ලෑ කොච්චර පැටර්න් එකක් මේකුණත් පිටිපස්සෙන් ස්කේල් වල ඒගොල්ලෑ අර පැටර්න්ස් ටික පෙන්නනවා. එතකොට මේගොල්ලෑ විශේෂයෙන් බලන්න ඕනේ බොඩි එක ඇද වෙලා නැද්ද කියලා. සමහර මාළුන්ගේ ගත්තොත් මැදින් ඇද වෙලා අනිත් පැත්තකට ගිහිලා තියෙනවා. ඒ කියන්නේ බොඩි එක ඇද වෙලා වෙන පැත්තකට හැරිලා තියෙනවා. එහෙම නැත්නම් නැට්ට කෑල්ල මෙහෙම වැටලා තියෙනවා. ඒ මාළු නිරෝගී නෑ. ඊට අමතරව මේගොල්ලෑ ඩෝසල් ෆින්ස්, මේ උඩ තියෙන ෆින්ස් ගත්තොත් ඒ පේලිය සම්පූර්ණ තනි කෙලින් තියෙන්න ඕනේ. එක ෆින් එකකට හරි ඩැමේජ් වෙලා තිබ්බොත් එයා ඩිෆෝම් මාළුවෙක් වෙනවා. බලන් ඉන්න එක්කෙන්ට ආසාවක් හිතෙනවා මගරෙක් වගේ මාළුවෙක් හදන්න. ඒතර ගන්න ඕනේ මොන වගේ වයසක සාමාන්‍ය කොච්චර මේ කොච්චර දිගකින් යුක්ත මාළුවෙක්ද ගන්න ඕන ගන්න ඕන? මගේ බජට් එක අනුව ඒක ඩිපෙන්ඩ්ස් වෙනවා. සාමාන්‍යයෙන් මම නම් කියන්නේ මගේ පෞද්ගලික මතය අනුව මම සාමාන්‍යයෙන් මම මාළුවෙක් ගන්නකොට ගන්නේ අඟල් 6න් අඩුව. අඟල් 6න් අඩුව ගන්නවා. ලොකු මාළු ගන්නේ මට ආසාවක් ඇති වෙලා, ඒ කියන්නේ මට ඒ කියන්නේ ඒ පැටර්න් එකට ආසාවක් ඇති වෙන ඒගොල්ලෝ පැටර්න්ස්, ඒ කියන්නේ එන්ලිචරි කියලා જાතියේ ගත්තොත් එකිනෙකාට එක එකකට වෙනස්. ඒ කියන්නේ එකම જાතියේ පැටර්න් එක වෙනස්. මම ගාවත් ඉන්නවා 3 දෙනෙක්. 3 දෙනාගේ 3 විදියක් තියෙනවා.
එතකොට ඒ පැටන් එක වෙනස් මාළුවෙක් දැක්කොත්තම ලොකු එකෙක් ගේන්නේ. දැන් අපි මාළුවෙක් ගත්තා. අපි ආසන්න මාළුවෙක් කෑල්ල මොනවගේ ටෑන්ක් එකකටද මෙයා දාන්න ඕනේ, මොනවාද හුරු කරන්න ඕනේ, මොනවද ටෑන්ක් එකේ තියෙන ඕන අවශ්‍යතා? ඔව්. අනිවාර්යෙන්ම ටෑන්ක් අපි කමියුනිටි ටෑන්ක් එකක් නැත්නම් පොලිප්‍රස් ටෑන්ක් එකක් විතරක් හදනවා නම් අනිවාර්යෙන්ම ඒක තියෙන්න ඕනේ වෙනම, කියන්නේ මේන් ටෑන්ක් එක වෙනම තියෙන්න ඕනේ. හොස්පිටල් ටෑන්ක් මම කියන්නේ හොස්පිටල් ටෑන්ක් කියලා. හොස්පිටල් ටෑන්ක් එක තියෙන්න ඕනේ වෙනම. හොස්පිටල් ටෑන්කින් කරන්නේ ඒකේ තමයි අපි අලුතෙන් ගේන මාළු ඔක්කොම දාන්නේ. මාළු ඔක්කොම කියන්නේ ඔක්කොම කියන්නේ එක සරේකට පොලිප්‍රස් 10 15 ගේන්න බෑ. එකයි දෙන්නයි එහෙම ගෙනල්ලා ඒකේ දානවා. ඒකේ දාලා අපි සතියක් විතර ඔබ්සර්ව් කරන්න ඕනේ ඒගොල්ලේ හැසිරීම් රටාව. හැසිරීම් රටාව ඔබ්සර්ව් කරන්න ඕනේ. තව ඒගොල්ලොන්ට තියෙන ලෙඩ තත්ත්වය බලන්න ඕනේ. ඊට අමතරව ලොකුම දේ අපේ ගෙදර මේන් ටෑන්ක් එකේ තියෙන වතුරට එයාව හුරු කරන්න ඕනේ. يعني වෙන ටැන්ක් තැනකින් ඇවිල්ලා එක පාට මේ ටැංකියට දැම්මොත් එයාට ලෙඩ රෝග අනිවාර්යයෙන්ම හැදෙනවා. එක ලෙඩ රෝගයක් තමයි වරල් දිය වෙනවා. ඒක මෝණ මාළුවට පොදුයි. ඒක හැදෙන්න උන් ගොඩ දාගන්න බෑ. ඒක හින්දා ගොඩක් වෙලාවට බලන්න ඕනේ ඒක තමයි. ඒ කියන්නේ හොස්පිටල් ටැංක් එකක් අනිවාර්යයි. මට අනුව අනිවාර්යයි. ඒ කියන්නේ ඒකේ තියලා ඒකේ එයාගේ තියෙන එයාව සම්පූර්ණයෙන් මගේ මේ මේන් ටැංක් එකේ ඉන්න මාළුවෙක්ට හා සමානව එයා ඇක්ටිව් වෙනකන් මම එයාව එතන තියෙනවා. මේගොල්ලොන් ඇත්තටම කිව්වොත් ඇස්පෙනී මතින් පොඩ්ඩක් දුර්වලයි. ඉවෙන් තමයි මේ කෑම හොයාගන්නේ. දැන් මේගොල්ලේ මූණ ඉස්සරහ බැලුවොත් දකුණු දල දෙයක් වගේ දිනවා. ඒකෙන් සාමාන්‍යයෙන් ඉව කිරීමක් වගේ තමයි ගන්න. මේගොල්ල වතුර නැතුව ඉන්න පුළුවන් හැකියාවක් තියෙනවද? මම දැනුවත්ම නම් මේ ජාතියේ නෙවෙයි, මේගොල්ලත් ඉන්නවා ලං ෆිෂ් කියලා ජාතියක්. ඒකත් මේ කුලේටම වගේ ළඟින් අයත් වෙන්නේ. ඒගොල්ලන්ට නම් වතුර නැතුව ඉන්න පුළුවන්. දැන් පොලිප්‍රස් කෙනෙක් හදනවා නම් මොනවාද ටැංක් එකේ තියෙන්න ඕනේ මේන්ටේන් කරන නම් විශේෂයෙන්ම? මේන්ටේන් කරන අවශ්‍යතා අනිවාර්යෙන් මේගොල්ලෝ හැදෙන්න අනිවාර්යෙන් US ගැලුන් 75ක ටැංකියක්වත් ඕනේ. සාමාන්‍යයෙන් මාළුවෙක් හදන්න. දැන් අපේ පිටිපස්සේ තියෙන ටැංකිය කොච්චරද ලොකුද? ගැලුන් 180ක්. 180යි. ඔව්. එතකොට මේකේ මම වර්ග කීපෙම හදලින්ද මං ගැලුම් 180 තෝරගෙන තියෙන්නේ. හැබැයිට බැලුවොත් මේකක් මදි වෙනවා. මේගොල්ලෝ අඩි 3ක් විතර ලොකු වෙනවා වගේ ඉන්නවා. රයිට්. අපි යමු ඊට පස්සේ. දැන් මේගොල්ලෝගේ ගණන් කොහොමද සාමාන්‍යයෙන් ලංකාවේ කඩවලල ඉන්න මේ ඇක්වේරියම්ස් වල ගන්නන? කොහොමද දැන් මේගොල්ලෝගේ ගණන් සාමාන්‍යයෙන් කොහොමද විවිධත්වයක් තියෙනවද? ඔව්, විවිධත්වයක් ලොකු විවිධත්වයක් තියෙනවා. ගණන් අඩුවෙන්ම ගන්න පුළුවන් මාළුව සෙනගල අපෝෂෝ. ඒක සාමාන්‍යයෙන් අඟල් 4ක 5ක වගේ පෙයාරයක් අපිට රුපියල් 650 700ක් වගේ මිලකට ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා ලංකාවේ. එතනින් පටන් ගත්තාම ජාතියෙන් ජාතියට එක එක ගණන් වෙනස්. මම කියපු නයිල් පිජ එයා තමයි ලංකාවේ දැනට, ඒ කියන්නේ එයාගේ කේප් ටියු බ්‍රීඩ් මං දන්න තරමින් පිටරටවලවත් නැහැ. ඒ කියන්නේ කේප් ටියු කියන්නේ ෆාම් වල හැදිච්ච මාළුවෝ. ඒගොල්ලෙක් කෙලින්ම තියෙන්නේ වයිල් කෝඩ් ගන්න. ඒ මාළුවෙක් සාමාන්‍යයෙන් රුපියල් 35,000 උඩ තමයි සයිස් එක අනුව ඩිපෙන්ඩ් වෙනවා ගාන. සාමාන්‍ය අඩි දෙකක 50,000 උඩ එන්නත් පුළුවන්. ඒක නයිල් බිජර් කියන කෙනා. ඒතර දැන් මේ අර මීට අමතරව දැන් හයිබ්‍රිඩ් තාක්ෂණිනුත් හදනවා මාළු. ඒතර ඒගොල්ලෝ ලංකාවේ ගන්න ඉන්නවද දැනට? ලංකාවේ දැනට ඉන්නවා ಜಾති 3ක් හෝ 4ක්. මගේ ගාව ಜಾති 3ක් ඉන්නවා. මට මතකයේ තියෙන 3යි ඉන්නේ. ඒ ಜಾති 3ෙන් එක ಜಾතියක ලොකුම මාළුවා ඉන්නේ මග ගාව. ඒ මාළුවා මෙතන බලා ගන්න පුළුවන්. ලංකාවටම මාළු 25 දෙනා ඇවිල්ලා තිබ්බේ. මාළු 25 දෙනාගෙන් මම ගත්ත එක්කෙනා දැන් අඟල් 12ක් පැනලා තියෙනවා. එයාගේම බැජ් එකේ මගේ යාළුවෙක් ගත්ත මාළුවෙකුත් මට ගෙනල්ලා දීලා තියෙනවා. ඒ මාළුවා ඉන්නව මෙතන බලා ගන්න පුළුවන් අඟල් 7යි. අඟල් 7යි. ඒ කියන්නේ තමන් දෙන ට්‍රීට් එක අනුව මාළුවා හැදෙනවා. හැදෙනවා. අපිට මේ ටැංක් එක පුරාවටම මේ දැන් ටැංක් එක ගැන කතා කරද්දී මේ ඉම්පෝර්ටඩ් වැලිය එකක් තමයි දාලා තියෙන්නේ. අස්සන සෙටප් එකක් දැරලා තියෙනවා. ඉතින් තැන්ක් යූ වෙරි මච් අසන් අපිත් එක්ක අද ප්‍රෝග්‍රෑම් එකට එකතු වුණාට තවත් සතේක අලුත් සතේක අපි මාළුවෙක් වෙන්න පුළුවන් නැත්නම් වෙන කෙනෙක් වෙන්න පුළුවන් අලුත් පෙට් කෙනෙක් එක්ක අපි ඔයගලන් ගෙදර ගන්න මේ පෙට් ටොක්ස් වල තුලම් බැරි වෙන්නේ.